Tips with Dr. Yasanga. හැමෝටම අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාලා මගෙන් අහපු ප්‍රශ්නයකට උත්තරයක් ගැන. අද වර්තමානයේ මේ බොහෝ දෙනෙක්ට තියෙන ගැටලුවක් තමයි මේ සෙම රෝගය සහ නොනවතින කැස්ස සමග වුණ. බොහෝ දෙනෙක් ප්‍රතිකාර ගත්තත් අඩු නොවන තත්ත්වයක් ගැන වාර්තා වුණ නිසා ඔයාලට පහසුවෙන් මේ රෝගී තත්ත්වය සමනය කරගන්නත් තමන්ගේ දෛනික ජීවිතයේදී භාවිතා කරගන්න පුළුවන් වටිනා ඖෂධයක් ගැන තමයි අද මම කියන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ තමයි තුලසි. තුලසි ශාකය තලාපවුලට අයත් ශාකයක්. මේක හෝලි බැසිල් කියලා හඳුන්වනවා. ඉතින් මේක වන්දනීය ශාකයක් හින්දු බැතිමතුන්ගේ ඔබ පීඩා විඳින සෙම් රෝග, ඒ වගේම විශේෂයෙන්ම ඇදුම සහ ගර්තවල වැඩිපුර සෙම තැම්පත් වීම සහ උණ ඒ වගේම තමන්ගේ ප්‍රතිශක්තිය ඉහළ නංවා ගන්න පුළුවන් විශිෂ්ට ගණයේ ගුණ දෙන ශාකයක් තමයි මේ තුලසි කියන්නේ. මේක අපිට පුළුවන් වැඩිහිටි පුද්ගලයෙකුට මේ වගේ කොළ කීපයක් තමන්ගේ දෛනික ආහාරයට හෝ පානයට එකතු කරගන්න. මං නිර්දේශ කරනවා මේ කිසි විටක අමුයෙන් ආහාරයට ගන්න එපා. ඔබ අමුයෙන් ආහාරයට ගන්න විට හැම විටම මී පැණි ස්වල්පයක් සමග හෝ ගම්මිරිස් ඇට කීපයක් සමග මේ අමු තලා කොළ කීපයක් ඔබට කටේ දාගෙන හපන්න පුළුවන්. ඒ වගේම නැතිනම් මේ වගේ කොළ කීපයක් උණු වතුර අඬු කෝප්ප එකකට දාලා ඉවරලා මදක් දැම්මෙන්නට හැරලා ඔබට පානය කරන්න පුළුවන්. අවුරුදු 5ට වඩා වැඩි කුඩා දරුවෙකුට නම් අඬු කෝප්ප භාගයක් සෑහෙනවා. ඒ වගේම මේක දිනකට දෙවරයක් විතර පාවිච්චි කරාට ගැටලුවක් නැහැ. ඒ වගේම අපිට පුළුවන් මේක අවුරුද්ද පුරාම හැදෙන ගහක්. එතකොට මේ දලු අපිට වේල්ලා තියලා ඒ වගේම පවුඩර් කරලා තේ කොළ වගේ තියාගන්න පුළුවන්. මේකෙන් තේ හැඳි එකක් සහ කුඩා දරුවන්ට තේ හැඳි භාගයක් උණු වතුරට දාලා තැම්බෙන්න ඇරලා තේ එකක් විදිහට පාවිච්චි කරන්න. එතකොට ඔබ නිතර ඔය කියන සෙම් රෝග, කැස්ස, ඒ වගේම උණ රෝගය වැළඳුනහම විතරක් නෙමෙයි තමන්ගේ ප්‍රතිශක්තිය හීන වෙච්ච ඕනම අවස්ථාවක මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මෙහි ඇති විශිෂ්ට ගුණය නිසා තමන්ගේ සම පවා පැහැපත් කරගන්නට පුළුවන් විශිෂ්ට ගණයේ ඖෂධයක් තමයි මේ තුලසි කියන්නේ. ඉතින් මේ ඖෂධය තමන්ගේ ගෙදර වගා කරගන්න ඊටාම ලස්සන වටිනා ශාකයක්. ඉතින් මේක පාවිච්චි කරලා ගුණය ලබා ගන්න මේ ස්වභාවික ඖෂධ පාවිච්චි කරලා ඔයාලගේ අතමිට මුදල් ඉතිරි කරගන්න පුළුවන් විශිෂ්ට ශාකයක් තමයි තුලසි කියන්නේ. ඉතින් ඔබ හැමෝටම නිරෝගී දවසක් වේවා. සුබ දවසක්.